මේ තියෙන්නේ ඇක්වා කාහක BMS එකක්. මේක රිපෙයාර් කරන්න කෙනාපු බැටරි එකක තිබිච්ච BMS එකක්. ගලවලා පැත්තකට කරනකොට මේක මම දැක්කා සයිඩ් එකෙන් කූඹි දෙක කුණු රැඳිලා තියෙනවා. කූඹි මැරිලා වගේ ගිහිල්ලා මේ එක්කම කුණු තියෙනවා. ඉතින් දැන් අපි මේක ගලවලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් බැටරිය සර්විස් කරද්දී බැටරිය රිපෙයාර් කරද්දී අපි BMS එක ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙනවා. ඔය තැඹිලි පාට සයිඩ් එකේ තියෙන සොකට් එක සමහරලාට සවුත් වෙලා තියෙන පුළුවන් ඉලෙක්ට්‍රොලයිට් ලීක් වෙලා ඒක වයහානස් එක දිගේ BMS එක ඇතුළට ආපු නිසා. දැන් ඔබට පේනවා ඇති කූඹි ගෙනාවු ඒ රොඩු ඒ වගේම මැරිච්ච කූඹින් මේ තැඹිලි පාට සොකට් එකේ පිටුපස ඇතුළත පැත්තේ හිර වෙලා තියෙන ආකාරය. ඉතින් මෙහෙම වුණාම මෙම මේක ඇතුළේ තියෙන මේ පින් ටික දි รา පත් වීමට ලක් වෙන්න පුළුවන්. ඒ වගේම ඒව අතරේ විදුලිය කාන්දු වීමටත් පුළුවන්. ඒකෙන් බැටරිය බැලන්ස් කරගන්න BMS එකට බාධා පැමිණෙන්න පුළුවන්. ඒ වගේම ෆෝල් කෝඩ්ස් ඇති වෙන්නත් ජෙනරේට් වෙන්නත් පුළුවන්. ඉතින් අපේ බ්‍රෂ් එක ආධාරයෙන් මම දැන් මේක සුද්ධ පවිත්‍ර කරගන්නවා. ඉතින් මෙහෙම සුද්ධ කරගලා ඊට පස්සේ බලන්න ඕනේ මේකේ පින් ඩැමේජ් වෙලා තියෙනවද කියලා. ඩැමේජ් වෙලා නම් ඒක රිපෙයාර් කරන්න පුළුවන්. ඉතින් බොහෝ වෙලාවට මෙම සොකට් එක අපි පිටතින් බැලුවම ඒකේ ඇතුළත පින් සමහර ඒවා කළු පැහැගැන් වෙලා තියෙනවා. එහෙම වෙන්නේ අර මම කලින් කිව්වා වගේ ඉලෙක්ට්‍රොලයිට් වයර් එක දිගේ බේරිලා ඇවිල්ලා මේක සොකට් එක ඇතුළට ඇවිල්ලා එතනින් මේක ඇතුළාන්තයටත් ඇවිල්ලා මදර් බෝඩ් එකටත් දක්වා පෙන්ට්‍රේට් වෙලා. ඉතින් ඒකේ සර්ෆේස් එකේ තියෙන ඒ කොපර් පාත් ඒ වගේ දේවල් එතකොට මේකේ තියෙන පින් දි รา පත් වීමකට ලක් වෙලා එම කනෙක්ෂන් පරිපතේ තියෙන ඒ සම්බන්ධතාවයන් විසන්ද වෙන්න පුළුවන්. එතකොටත් ෆෝල් කෝඩ් ජෙනරේට් වෙනවා. එතකොට අපිට මේක බෝඩ් එක අර සුද්ධ පවිත්‍ර කරලා රිපෙයාර් කරගන්නත් පුළුවන්. ඉතින් මේ ඔබට පේනවා ඇති දැන් මේක මේ ඇතුළත සහ අනෙක් පස මේ ඔප්ටිකල් අයිසොලේටර්ස් දාලා අයිසොලේට් කරලා තියෙන සර්කිට් එක. ඒ කියන්නේ හයි වෝල්ටේජ් එකකින් වෙන ඩැමේජ් එක වළක්ව ගන්න යා එක ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඔය පිටිපසත් සහ සොකට් එකේ උඩ පැත්තෙත් ඒ පැතිවල තමයි ගොඩක් වෙලාවට මෙම ඉලෙක්ට්‍රොලයිට් කාන්දු වෙලා සිදුවෙන හානි සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඉදිරියේදී තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු මෙටවට ඇක්වා ප්‍රියස් බැටරි වලට සම්බන්ධ උපාංග සහ ඒ තොරතුරු සමගින්.